अरगन सूदान संयुक्त सरल रेखीय संयुक्त सरल रेखीय अल रूप वल परिमिति संयुक्त सरल रेखीय अल रूप वल परिमिति संयुक्त सरल रेखीय तल रूप वल पटांग
මේක 7යි නම් මේක 7යි මේක 5යි 5යි 7යි 5යි ආයෙත් මෙතන 5යි එකතු කිරීම මේක 7යි එකතු කිරීම මේක 5යි 1යි 2යි 3යි 4යි 5යි 6යි ඕක පැටි 6යි මේක එකතු කරමු දැන් එකතු කරමු 7යි 5යි 12යි 12යි 5යි 17යි 17යි 5යි 22යි 22යි 7යි 29යි 5යි 34යි පරිමිතිය සෙන්ටිමීටර වටේ මේක එකතු කරමු අච්චර ඒක තමයි උත්තරය देवने रूपय හරි බලමු පුතේ මේකේ පරිමිතිය හොයන්නද බලමු ඒ රූපේ පරිමිතිය හොයන්න කෙලවරකින් පටන් අරන් එකතු කර අයියා ඉස්සෙල්ලම බලමු අපිට හොයන්න පරිමිතිය හොයන්න අඩුපාඩු මොකක්ද තියනවද කියලා දැන් මේක 6යි මේ හැම කැලලක්ම 6යි මේක 2යි මේ තනියර ගහලා තියෙන හැම කොටසක්ම 2යි හැබැයි අපිට ඕනේ මෙතන ඉඳන් මෙතෙන්ට මුළු දිග බලන්නේ කීයක් වෙනවද කියලා හොයලා මට කියන්න ඉස්සෙල්ලම් සෙන්ටිමීටර 10යි සෙන්ටිමීටර 10යි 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 1යි 4යි 6යි 8යි 10යි ආ 10 ලියාගත්තාම අපිට ප්ලීස් ඒක අපි හොයාගත්තා දීලා තිබුණේ නැහැ
आदर परिमिते हुए ना भी केलवर के मित्री पटांगा दहाया एकतु केरी मेटी का दहाया है मैं काटता है एकतु केरी मैं की जगह काट ताऊ इधिया जब मित्र दहाया है कला मैं आते एकतु कला इतना बात से उते मित्र ने देखा है आये देखा है हाया है देखा है हाया है देखा है हाया है चल लिया है तू अभी वालों मैं देखे वकीयर तीन आ इतना देख रहे थे देखे वा एकाई देखे वा तुनाए देखे वा त्राए देखे वा पाए ऐरा में ते डाबिलिए ना देखे वा पाए ऐतन दहाई के लिए वध कमर देखे वा पहाकले मैं देखे वा पहाक एकतु केरी उन्हें जब उते मैं देखे वा पहाम गया इलान में इनमें हाई आवारा ना हाई कह रही थी अस्ती ना देखे हाई कह रही थी अस्ती ना सेंटीमीटर हटाए होता है ओ पला नालिका तक तो पला उत्तर है ना देखिए ना सेंटीमीटर हटाए सेंटीमीटर हटाए ओ मैं क्या पढ़ सेंटीमीटर हटाए अरे तुमने रूपे आते तुमने रूपे आते का सेंटीमीटर हाथ लिस्सा दराय सेंटीमीटर हाथ लिस्सा दराय बालवानी क्या है मुझे क्या निकला सेंटीमीटर हाथ लिस्सा दराय सेंटीमीटर हाथ लिस्सा दराय उधर ये हाथ लिस्सा दराय आपको है हारी सेंटीमीटर हाथ लिस्सा दराय सेंटीमीटर हाथ लिस्सा दराय ओ हाथ लिस्सा दराय हारी क्या लग रहा है कि पटांग आ रखे हैं कुछ पराया मित्री पटांगा तो दोलाहाई अट्टाई
आये दुलाहाई दुलाहाई आटाई दुलाहाई हाई ये वधे काई हाई वधे के लिए वधे करना था हाई ये वधे का लिवर कमांड है इस्साई इस्ते काई इस्सा काई ये क्यों है हतलीस हतराय हतलीस हतराय हतलीस हतराय
ऑनलाइन सेटा महान थी कि देवालय हेट पुलवा देवालय दवसमो
ಇವರೇ ಗಲ್ಲ हरी सर अब हदरा इन्नो नंग किया ने इवर नेतिला माई बेला ओड़ा इन्नो नंग किया ने दम हरी सर ओको महारी आये नंबर लो उते वाला दें उपमला पांड में टेबल लाने ताँ आपुने त्याग ने तुए इतने उपमें इंडे इतनी दें वो गोला टो पानी विड़े अत्यें ना किया आहागर दें अधिम में पांड में युवर बेनो इतनोड़ो वाला उते परिमितीय पांड में अधिम युवर है अभी दें वो आरक्ष पालेमिनी पांड में करके अपने संख्या रखता एकत अभी पाठन देखा किवरे इतना है मासे में प्रस्तुतत्र या लिया नहीं है हम मासे का नो सहरेक तब भी प्रस्तुतत्र या लिया नहीं है देंगे अभी तो ये अगर आप इसके ना परीक्षण किया इतनो देंगे अभी पालेवनी परीक्षण ही लिया नहीं है तब पालेवनी पाठा अब देखा किवरा है पालेवनी परीक्षण ही दिसंबर मासे का ही अति पटांग पास गेटलू अपने
තාම පත්ති පටන් ගත්තේ නැති හින්දා පොඩි ගැටලුවක් තියෙනවා මේක ලියා ගන්න ඕන හැබැයි දැන් අපි ජනවාරි මාසේ නම් පත්ති පටන් ගන්නවා 21 ඔක්කොම මතක තියා ගන්න ජනවාරි ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් කියලා තියන්න ජනවාරි එන්නේ එක සෙනසුරාදා දෙක ඉරිදා තුන සඳුදා හතර අගහරුවාදා පහ බදාදා හය බ්‍රහස්පති ජනවාරි 6 බ්‍රහස්පතින්දා අපි මිෂන් එකේ පන්ති පටන් ගන්න. මේ දිනේ යාළුවන්ට කියන්න. ජනවාරි 6 බ්‍රහස්පතින්දා අපි 2:30ට 4:30 වෙනකම් පන්තිය තියනවා. එදාට අපි පන්තිය පටන් ගන්නවා. එතනින් පස්සේ අපි ඔන්ලයින් කරන්නේ නැහැ. YouTube එකට පාඩම් දාන්නේ නැහැ. පන්තියට එන්න ඕන පොඩ්ඩක් අපි එන්න පුළුවන්. අලුතෙන් එන අයටත් පණිවිඩය කියලා කියන්නේ එදාට අපි අලුත් පාඩම පටන් ගන්නවා එදාට අපිට තියෙන්නේ අලුත් පාඩම පටන් ගන්නට ඕගොල්ලන්ට තියෙන්නේ ඕන ඕන කියන පාඩම එදාට පටන් ගන්නවා ඕගොල්ලන්ගේ තුන්වැනි පාඩම ඕන ඕන පාඩම ජනවාරි 6 පටන් ගන්න හරි එතකොට මේ දැන් ඉගෙන ගත්ත පළවෙනි පාඩම සංඛ්‍යා රටා සහ දෙවෙනි පාඩම පරිමිතිය ඉගෙන ගන්න මේ පාඩම් දෙක ඉවරයි අපි ජනවාරි 6 වෙනිදා පස්සේ දිගට පස්සේ බ්‍රහස්පතිතව විලාප තියෙනවා. ආයේ ගෲප් ක්ලාස් එකක් නැහැ. අපි වෙන අවුරුදු වල නම් හවස ගෲප් එකක් කළා. දැන් මේ අවුරුද්දේ නම් ගෲප් ක්ලාස් එකක් නැහැ. එක පන්තියයි තියෙන්නේ 6 වෙනි බ්‍රහස්පතිතවයි පන්තිය තියෙන්නේ. අගහරුවාදා තිබුණා වෙනදා පන්තියක්. ඒක දැන් නැහැ මේ අවුරුද්දේ නම්. එක පන්තියයි තියෙන්නේ ওই පන්තිය විතරයි. ඔයගොල්ලන් ඉන්න තරම් යාළුවන්ට ඔක්කොට ඕ වෙන්න කියන්න 6 වෙනි බ්‍රහස්පතිතවයි. ඔගොල්ලෝ ඊට කලින් ඉස්කෝලේ යනවනේ. ජනවාරි 2 ඉස්කෝලේ පටන් ගන්නවනේ. ඒ ගියාම කියන්නේ. ඒක පණිවිඩය. ඊළඟ පණිවිඩය තමයි සුද්දේ අද දැන් අද දෙසැම්බර් 23 වෙනිදා. ආයේ තියෙනවනේ දෙසැම්බර් 30 වෙනි බ්‍රහස්පතින්දා. ලබන බ්‍රහස්පතින්දා තියෙනවනේ. දැන් එදාට තමයි අපි මෙන්න මේ පරීක්ෂණේ ලියන්න තියෙන්නේ. මේ පරීක්ෂණේ එදාට ලියන්න ඕනේ. පළවෙනි පරීක්ෂණ. ඒක හොඳට ලකුණු ගත්ත අයට මම තෑගි දෙනවා. වැඩිම ලකුණු ගත්ත අයට තෑගි දෙනවා. හරි? වැඩිම ලකුණු ගත්ත 10 දෙනෙකුට අපි තෑගි දෙනවා. ඉතින් අපි බලමු කවුරු තෑගි ගන්න එක. මේ 30 වෙනි බ්‍රහස්පතින්දා පුතේ දැන් ගැටලුවක් නැහැ ඉදිරියට ජනවාරි මාසේ නම් පන්ති පටන් ගත්තාට පස්සේ විෂන් එකේ පුළුවන් ලියන්න. දැන් මේ අපි විෂන් එකේ කියන්නේ කෑගල්ලේ පන්තිය කරගෙන යන්නේ. කෑගල්ලේ විෂන් එකේ තමයි අපි පන්තිය කරන්නේ. ඒතකොට ජනවාරි මාසෙ ඉඳන් මේ পেපර් එක පන්තියේදී එහෙලියේ. දැන් මෙහෙ මෙතෙක් ජනවාරි මේ විෂන් එකේ පන්ති පටන් ගත්තේ නැති හින්දා මේ ප්‍රශ්න පත්‍රයේ ලියන්න පුතේ. දෙසැම්බර් 31 බ්‍රහස්පතින්දා එක දවසකට විතර ඕගොල්ලන්ට දේවාලයකට එන්න වෙනවා කවුරු හරි. දේවාලයකම ඍතු වරුණට එන්න ඔයගොල්ලන්ට එදා ඉස්කෝලේ නිවාඩු හිට ගැටලුවක් නැහැ. දේවාලයකම ඍතු වරුණට 30 වෙනි බ්‍රහස්පතින්ද 2:30ට එන්න. 2:00ට එන්න 4:00ට ඉවරයි. හරි? අම්මත් හරි තාත්තා හරි අක්කා හරි අයියා හරි කවුරු හරි එක්කෙන්න පැය දෙකක් හිටේ ඔයගොල්ලන්ගේ পেපර් එක ලිව්වට පස්සේ ඔයගොල්ලොත් එක්කම ගිය හැකි දෙමව්පියන්. හරි? එම කෙනෙක්ම එන්න পেපර් එක ආයෙත් උතේ ඔන්ලයින් ලියන්න බැරි পেපර් එක ලිව්වේ මේ විෂන් එකටද විෂන් එකට නෙමෙයි ඒක තමයි මේ ලිව්වේ මේ දේවාලයකම විදුවරුණට එන්න හරි එහෙම නැත්නම් උතේ විෂන් එකේ ලියන්න බෑ විෂන් එක තාම පත්ති ඒගොල්ලෝ පටන් අරන් නැති නිසා ඒගොල්ලන්ට ඉඩ දෙන්න බෑ කියනවා 30000 බෙද ලියන්න ඒගොල්ලන්ට අවසර දෙන්න බෑ කියන එක අපි මෙහෙ ලියමු අපි මෙහෙ ලියමු එක දවසකට දෙමව්පිය ඔයගොල්ලන් එක්කේ එක දවසකට විතරයි ආයේ මෙහෙට වෙන්නේ. পেපර් එක ලියා ගන්න ඉන්න. අක්කා හරි අයියා හරි නංගි හරි මල්ලි හරි අම්මා හරි තාත්තා හරි කවුරු හරි එක්කගෙන ඉන්න තනියෙන් ඉන්න බැහැ. දේවාලයකට එන්න දේවාලයක ටවුන් එකේමයි පන්තියේ තියෙන්නේ. දේවාලයකම විදුවරුන් කියලා පන්තියේ තියෙනවා. 30 වෙනි බ්‍රහස්පතින්දා 2:00 4:00 ආවි නැත්තම් ඕගලන්ට পেපර් එක ලියන්න නැතුව යන්න. পেපර් එක ලියන්න පුළුවන් ওই දවසේ විතරයි. මොකද ඔන්ලයින් එකෙන් পেපර් එකක් ලියන්න බැහැ. රසවත්තරේ ලියන්න ඕනේ. ඔයගොල්ලෝ අර ඉගෙන ගත්ත පාඩම් දෙකෙන් විතරයි රසවත්තරේ තියෙන්නේ. හරි ලීසි. රසවත්තරේ තියෙන ඕගොල්ලෝ ඉගෙන ගත්ත
संख्या रटा सह परिमित हई हते प्रश्न तीन लोक प्रश्न पाठन देखे आटना हंडे मनोहर एडलना දෙමෝපියන්ට කියලා පුළුවන් නේද එක දවසකට පුතේ එන්න එක දවසකට විතරයි අනිගේ දාට ඉස්කෝලේ නිවාඩු වෙන්න එන්නත් පුළුවන් නේ ඔතනින් පස්සේ එන්න ඕන වෙන්නේ නැහැ ජනවාරි මාසෙ දැන් අපිට එහෙලිය හැකියි මේ දවසර විතරයි ගැටලුව මොකද ඔයගලට ආවේ නැත්නම් පුතේ පේපර් එක ලියන්න නැතුව යනවා අපරාධ ඒ ප්‍රශ්න පත්‍ර ලියන්න ඕනේ बस के आवा तो बस के बेहलाइट चूट पहाल लगव तीन यान आप बस वोट के पंती तीन पैंग दुराने बस के पुलवा मीना पहाल अलगे कुरना बस पुलवाटा तीन दम की अंको सर पेपर की अक्लिए ना पेपर की अक्लिए ना अभी एक का पेपर कहीं लिया सर एक का पेपर कहीं दार लिया सर आओ क्या गले विषय ने का दिए ने को है तो सर विषय ने का दिए ने पुते क्या गले कौन टेक लगे याने राउंड के टेरा पार पिटने के टेरा पार पुते ये लगा ඔන්නට ගන්නවද සෙමිනරිස්ක ගන්නවද ඔව් සර් ඔව් සර් ඔයා කොහෙද පුතේ ඉස්කෝලේ යන්නේ සර් මම යන්නේ පින්නවල සර් පින්නවල එහෙනම් පුතේ ඔන්නට ළඟ යන්නේ ග්‍රවුන්ඩ් එකට යන පාරේ චූට්ටක් දුර යනකොට පාරයි ඉන්නවයි තියෙන්නේ හා සර් ඔයා ගන්න පුළුවන් පුතේ අමාරු නෑ ළමන හතේ ඔයාට එන්න පුළුවන් නේද දේවාලේකට පේපර් එක ලියන්න පුළුවන් සර් හරි කවුරු හරි එක්ක එන්න පුතේ හැම කෙනෙක්ම ලියන්න පේපර් එක ඒක මොකක් වැදගත් අපි කරන වැඩවල පුතේ හොඳ ප්‍රතිඵලයක් එන්න එතකොට ඔය අනිත් පන්තිවල වගේ නිකන් උගන්ලා උගන්ලා දාලා මොකුවත් දරුව විතර යන්නේ නැහැ අපි. හොඳට ඒ වැඩි කරගෙන යන්නේ මම වැඩිම ලබු ගත්ත 10 දෙනෙකුට තෑගි දෙනවා. බලමු අපි. හරි පුතේ එහෙනම් හරි ගැටලුවක් නැහැ එතකොට ලබන බ්‍රහස්පතින්දා දේවාලයට එන්න පේපර් එක ලියන්න. එදාට පාඩමක් ඔන්ලයින් කරන්නේ මොකවත් නැහැ. දැන් ඔන්ලයින් අදින් ඉවරයි. 6 වෙනි බ්‍රහස්පතින්දා එන විෂය දෙකේ පන්ති පටන් ගන්නවා. එතකොට කොහොමවත් ඔන්ලයින් නැහැ. එතන අදින් ඔන්ලයින් කරන්නේ ඉවරයි. YouTube එකට දාන්නෙත් නැහැ ආයි. අදින් පස්සේ දාන්නේ නැහැ පාඩම්. යාළුවන්ට ඔක්කොටම වෙන්න කියලා කියන්නේ. දැන් අපේ පාඩම් පුතේ දැනට දැන් ඔයගොල්ලන්ගේ පළවෙනි පාඩම එහෙම බලලා තියනවා 300ක් විතර. ඒ වුණාට පන්තියේ ඉන්න පුතේ 50 දෙනයි. 200ක් පාඩම් බලලා තියෙනවා. හරි. ඒගොල්ලන්ට ඒ 300ටම වෙන්න කියන්නේ යාළුවෝ ඇත්ත ස්කෝල් වල විෂය දෙකේ පන්ති පටන් ගත්තාම වෙන්න කියන්නේ. ඒ 30 වෙනි බ්‍රහස්පතින්ද අලුත් අයට ඉඳපා කියන්නේ. ඒගොල්ලන්ට ඇවිල්ලා වැඩක් නැහැ. මොකද මේ මාසේ ඉගෙන ගත්ත දේ පේපර් එක ලියන්නේ. ඔයගොල්ලෝ හිටපු ළමයි ටික විතරක් එන්න. හරි. දැන් තේරුණා. දැන් පුතේ ඔය 6 වෙනි ගානේ උත්තර ටික බලන්න. හරි. මේවා දින සටහන් කරලා තියාගන්න අමතකෙයි ඈ. 30 වෙනි බ්‍රහස්පතින්ද තමයි දේවාලයේ මුතෙන් පේපර් එක ලියන්න. පළවෙනි පරීක්ෂණේ ප්‍රශ්න පත්‍රය ලියන්න. 6 වෙනි දින ඉඳන් කෑගල්ලට එනවා. පාඩම කරන්න. ඒ තොරතුරු ටික ලියලා තියාගන්න. පුතේ අමතක වෙනවා. අමතක වෙයි වෙලාවල් ලියලා තියාගන්න. ඔගලට ත්‍රිවිල් වල හැම එකට දඟලන්න එපා බස් වල ඇහැකේ බස් තියෙන ඕන තරම් කෑගල්ලෙන් පුළුවන් කුරුණෑගල කොල් ගහවේ ඕන බස් එකකට පුළුවන්
ඔල්ගහල පාරේ යන ඕන බස් එක දේවාලයට එන්න පුළුවන්. දේවාලයට ටිකට් අරගෙන දේවාලයට ටවුන් එකෙන් බහින්න. එතකොට හරි. ඔයගොල්ලෝ වාහනේ කෙනවා නම් කමක් නැහැ. නැත්තම් මේ රීවිල් කුලියට අරගෙන එන්න එපා. ඒක තේරුම් ගන්න නැහැ. බස් එකේ එන්න. ඊතර වාහනයක් තියෙනවා නම් ඒකේ रूपय अटाई විසි පහයි විසි නමයි හරිනම් හරි දාන්න පෙරදිනම් අදා ඒ පුරුදේ පළවෙනි රූපේ හරි දෙවෙනි රූපේ වල මේ වගේ රූපයක් තමයි දෙවෙනි රූපේ මේ පාදේ පහයි මේ පාදේ පහයි මේක හයයි මේක හයයි මැදේ කාටයි එහෙනම් පරිවිතිය සමානයි මේ රූපේ පරිවිතිය සමානයි පහේ වද එකයි හයේ වද එකයි දැක්කෙනෙක් කහයි එහෙනම් මොකටද මේ අට දුන්නේ? ඒ අට පරිමිතියට එන්නේ නැහැ. එහෙනම් මොකටද දුන්නේ? කැමති කෙනෙකුට දාලා වරද්ද ගන්න දීලා තියෙනවා. ඔබේ ගාන වරද්දන්න කරපු වැඩ. මේ ඉඳ අට එකතු කළොත් එහෙම වැරදෙන. 10යි 16යි 6යි 22යි සෙන්ටිමීටර. අටේම එකතු කරන්න ඒක කළොත් වැරදෙන. තුන්වෙනි රූපේ බලන්න. තුන්වෙනි රූපේ මේ රූපේ මේ වගේ රූපයක් තියෙනවා. මෙතන 2යි 4යි 3යි 3යි මෙතන 8යි. මෙතන මේකේ පරිවිතිය සමානයි. පරිවිතිය සමානයි. මේ පැත්ත 8යි. හරි. මේ පැත්ත 8යි. මෙතන 3යි. එකතු කිරීම. හරි. මෙතන 3යි. 8 ගත්තා 3 ගත්තා. දැන් කෙනෙක් කොහොමද මේක හොයාගන්නේ කියලා හිතයි. මෙතන 2ක් අයින් කළොත් 8යි. 6යි 6 දෙකට බෙදලා 3යි 3යි කියලා හිතලා ඇති. එකකට කමන්නේ ඒක වැරද්දක් නැහැ නමුත් මේ දෙපැත්තෙම එකතු 6යි කියලා ගන්නත් පුළුවන් මෙතරයි මෙතරයි එකතු 6යි කියලා හිතන්නත් පුළුවන් නැත්නම් මේ පැත්ත 3යි මේ පැත්ත 3යි කියලා ගත්තත් කමන්නේ 8යි 3යි ආයේ 3යි ඊට පස්සේ මෙතන 2යි පිළිවෙලින් 8යි 3යි 3යි අතර හතරක් තියෙනවා 8යි 3යි 3යි ඊපස්සේ හතරක් තියෙනවා ඊට පස්සේ 2යි 2යි आय मित्र हतराय हतराय आय मित्र तुनाय एक तो क्रीम आय मित्र तुना हरि एकाय देकाय तुनाय हतराय पहाय हायाय हताय अटक के इन्होंने कोटास तुनाय हायाय अट देख लो अटाय तुनाय एक बोल हाय दाह हतराय दाह अटाय विस्साय विस्य हतराय विस्य हताय तिहाय ඔබතේ ඔගොල්ලෝ එකතු කරපු හැටි අපිට වැඩක් නැහැ 30 ඇවිල්ලා තියෙනවා නම් ලකුණු දෙන්න. හරියට හැබැයි ගන්න ඕනේ දැන් සමහර කර ඉස්සෙල්ලා මං කිව්වා වගේ 8 එකතු කිරීම 3 1 2 3 4 3 වැඩි කිරීම 4යි 4 වැඩි කරයි එහෙම ලියලා ඇති කමන්නේ. වැරද්දක් නැහැ. 4 වෙනි රූපය මේ ලකුණු. මේ පැත්ත 8යි මේ පැත්ත 6යි 2යි 2යි එතන මේ ටික දෙක නම් 8 වෙනද මේක 6යි. මේක 6 නම් මේ ටික දෙක නම් මේක 4යි. එහෙනම් පරිමිතිය සමානයි. පරිමිතිය සමානයි. මෙතන 8යි. මේ පැත්ත 6යි, 8යි 6යි. මෙතන 2යි. එකතු කිරීම මෙතන 4යි. එකතු කිරීම මෙතන 6යි. එකතු කිරීම 2යි. 1යි 2යි 3යි 4යි 5යි 6යි ලක්ක लक्ष्य
අස්සේ රූපය මේවාගේ අඩුපාඩු තියෙනවා එකම හදාගන්න අස්සේ රූපේ බලන්න අස්සේ රූපේ මේ වගේ රූපයක් ඔයාලට තියෙන U අකුරු වගේ එකක් හැබැයි එක පැත්තක් කෙටි මේ පැත්ත දෙකයි මෙතන 4යි මෙතන 8යි මෙතන 10යි මෙතන 2යි ඉතල මැද මේ පැත්ත 7යි ඉතල මෙතන 2යි 2යි 4 ගියොත් මෙතන 3 මැදට 3 හරි ඊට පස්සේ මෙතන 4 නම් මෙතන 2යි ඝනකම 2යි මෙතන එහෙනම් මෙතන 4යි 2යි 6යි ඒක හොයා ගන්න මෙතන දෙකනේ මේක 8 නම් 10 වෙන්න මෙතන දෙකයි. ඒ දෙක එකතුනොත් මේක ඇරලා 6යි. ආ දැන් පරිමිතිය ගන්න. පරිමිතිය සමානයි කෙලවරකින් පටන් ගන්න. ඒතර වරදි 7යි. තැනින් තැන එකතු කරන්න එපා පිළිවෙලට යන්න. 10යි. එකතු කිරීම. මෙතන දෙකයි. එකතු කිරීම. මේක 8යි. 7යි එකතු පිළිවෙලට ගියයි. හරි 7යි 10යි 2යි 8යි ඊට පස්සේ 3ක් පහලට 3යි 4ක් හරහට එකතු කිරීම 2ක් පල්ලෙහාට එකතු කිරීම 6ක් ආපහු මෙතේ ආපහුලට 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 1 2 3 4 5 6 7 8 ඒ වැරදුනාද කියලා ඔයයන් හරි 17යි 19යි 27යි 30යි 34යි 36යි 42යි ඒ රූපෙත් හරි ඒ පස්සේ රූපය අය වෙන රූපය අය මේ චක්‍ර ඔය චක්‍ර හැදී තියෙන රූපය දැන් බලමු මේ පැත්ත දෙකයි මෙතන දෙකයි කලින් පැත්ත තියෙනවනේ සර් ඊට කලින් එක තියෙන සර් ඔව් ඊට කලින් එක තියෙන්නේ ආ එකක් අතයි ඔව් හරි හරි වලහ මට වැරදුනේ ඊට කලින් එකක් තියෙනවා ඒ රූපේ තියෙනවා ඔව් මෙතන 6යි එතන 10යි මුළු ටික මේ ටික 10යි මේ ටික 3යි මේ ටික 3යි මේක 5යි මේක 5යි 3යි එතන පුතේ මේ දුර මේ දුර මේ දුර සමානයි කියලා තියෙන අතර මේකත් 6යි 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 මේක 10යි මේ ටික 5යි මේක 3යි හරි දැන් පරිමිතිය සමානයි පරිමිතිය සමානයි කෙලවරකින් පටන් ගන්න උත්තරයි 6යි. එකතු කිරීම මේක ගියා 10යි. මෙතෙන්ට ආවා මේක ආවා 5යි. එකතු කිරීම පල්ලෙහාට ගියා 3යි. එකතු කිරීම මේක ගියා 6යි. 1 2 3 4 5. 1 2 3 4 5 කැයි 5යි. 16 21යි. 24යි 30යි. सेंटीमीटर ये करके दिए तो हरी ये लाख रुपए हाथ में एक तमाम एक चेक अब तेरे रुपए एक चेक देखे मेतना देखा है मेतना देखा है ඊළඟට තන 4යි කියලා තියෙනවා ඔයාලට ඉරි ගහලා පෙන්නලා තියෙනවා මේක මෙහෙම. ඒ කියන්නේ මේවා ඔක්කොම 4 කෑලි. මේවා ඔක්කොම 4යි. 1යි කියන්නේ. ඊළඟට මෙතන ඉරි දෙකක් ගහලා පෙන්නලා තියෙනවා 3යි කියලා. ඒ කියන්නේ මේකත් 3යි මේ ටිකත් 3යි. 1යි කියන්නේ. ඊළඟට මේ පැත්ත 2යි એટલે මේ පැත්තත් 2යි මේ පැත්තත් 2යි. මේ උස 10යි එහෙනම් මේ පැත්තත් 10යි. ඕ පරිමිතිය වෙනවා. පරිමිතිය සමාන. කෙලවරකින් පටන් ගන්න 10යි
හරි ඕනනම් ඔයාලට පුළුවන් මෙතන 10යි මෙතන 10යි 10 ඒවා දෙකයි කියලා දෙන්න 10 ඒවා දෙකක් ආවා එක විදියට තියෙන්නේ ඊළඟ දෙකේව තියෙනවා 1යි 2යි 3යි 4ක් තියෙනවා එකතු කළා 2ේව 4ක් බලන්න 10 ඒවා දෙකයි 2ේව 1යි 2යි 3යි 4ක් එකතු කිරීම 4 ඒවා තියෙනවා 1යි 2යි 3යි 4ක් 4 ඒවා 4ක් තියෙනවා 1යි 2යි 3යි 4යි එකතු කිරීම 3 ඒවා තියෙනවා 2ක් 3 ඒවා 2යි 3 1යි 3 1යි දැන් ඔක්කොම ඒක හැම කොටසක් වැඩි අර දිගට මෙහෙම එකතු කළාට වැරදි නෑ 10යි 2යි 4යි 3යි 4යි 2යි 10යි 2යි 4යි 3යි 4යි 2යි කමක් එහෙම ලියුවත් කමක් 20යි එකතු කිරීම මෙතන 8යි එකතු කිරීම මෙතන 16යි එකතු කිරීම අන්තිම එක 6යි දැන් බලමු 28යි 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 16යි කියන්නේ 44යි 6යි කියන්නේ 50යි හරි උත්තරේ හරි සර් 50යි 8 වෙනි රූපේ 8 වෙනි රූපේ මේ රූපේ එකයි එක 12.5යි එතන 8යි එතන 10යි මේ මේක ඇරලා විතරක් 6යි මේ ටික විතරයි 6යි එතන මේ ටික 12.5 නම් මෙතනත් තියනවා 12.5 ආදා එකතු කරමු කොහොමදින් පටන් ගන්න 8යි එකතු කිරීම 12.5 එකතු කිරීම 10යි එකතු කිරීම මේ දෙකම එකතු වුණා 12.5යි 6යි කියන්නේ 18.5 12.5ට 6 එකතු කරලාම ගන්නවා 18.5 දැන් එකතු කරමු ඒක ලේසි දශම ගණන් දෙක වෙනම එකතු කරලා මේ දෙක වෙනම එකතු කරා අත ලේසි වා 10යි 8යි 18යි එත මේ දෙක 12.5ට 18.5 එකතු කරා 12.5යි 18.5 එකතු කරා බිඳුවයි එකක් ඉතුරු 11 එකක් ඉතුරු 3යි 31යි දශම බිඳුව ඒ කියන්නේ 31යි දශම බිඳුවයි කියන දශම නැහැ කියන්නේ 31යි එකතු කළා 18යි 31යි කියන්නේ 49 හරි ඔබට අතොස්සන්න ගණන් 8ම හරියයි බලමු කී දෙනෙක් ඉන්නවද කියලා उदाहरण ඔක අඩුපාඩු තියෙනවා ඉක්මනින් හදාගන්න ඊළඟ එකට යන්න. लिया गंडे हिरण इलंगा ने बियां देखा के सह दोनों क्या बोल लिया गंडे दाहरने बियां देखा के सह दोनों मुकासे ओमा मोटे के तेरों पुते ऐसी नतिया बियां देखा के सह दोनों बियां देखा के सह दोनों गेट टूअक रूपया
පහත දැක්කේ? එහි පරිමිතිය සොයන්න. එහි පරිමිතිය සොයන්න. मीटर में पति देख समान हतराय मीटर में पति देख समान दिखाई दसम पहाय मेतन मीटर මේ පැත්තත් 1.5 මීටර්. හරියට දෙලින් අංශක 90ට තියෙනවා. හරි. රූපය අදගෙන පරිමිතිය හොයන්න බලන්න බලමු. බලන්න පුළුවන් පුතේ දැක්වයක්. හරි සර්. එවද? ඉවයි සර්. හරි සර්. කීයද ආවේ? මීටර් 19. මීටර් 19. 19යි මීටර්. මීටර් 19යි. 19 හරි. 19 ආපු අය හරි. තව හදනයි ඉන්නවනම් කියන්න පුතේ දැන්. देखा सकल පාසලක සකස් කළ තොරණ පාසලක සකස් කළ තොරණ රූපයක් මෙහි දැක්වේ
පාසලක සකස් කළ මොරණක රූපයක් මෙහි දැක්වේ. අවශ්‍ය දීපර් පටිවල අවම දිග සොයා දීප පටිවල අවම දිග සොයා ඒ රූපේ දෙක් නැතලා ඒ තොරණ දුරයි මේ දුරයි මේ දුරයි සමාන මීටර් 3ක් එතර මීටර් 1යි එතර මීටර් 1යි එතර මෙන්න මේ ටික මෙතන ඉඳන් මෙතෙන්ට මේ ටික මීටර් 1යි අද තනියම ඔයාලට බලන්න ඕක පරිමිතිය රිබම් පටි අල්ලනවා මේ අයිනේ ධාර දිගේ රිබම් පටි අල්ලයි යන්න බලන්න රිබම් පටි කොච්චර ඕනද කියලා පරිමිතිය තමයි අහලා තියෙන්නේ මම මොකවත් නෙමෙයි
ඉවරයි සර්. ෆිනිෂර්. ආ හදලා ඉන්නවද? නෑ සර්. නෑ සර්. නෑ සර්. ඉවරයි. බලමු. දැන් මේකේ පරිමිතිය ගන්න. දැන් මෙතන 3යි එතකොට මේකත් 3යි මේකත් 3යි. එහෙනම් මෙතන ඉඳන් මෙතෙන්ට මුළු උස වෙන්න ඕන 3යි 1යි 4යි. ඒ වගේ මෙතන ඉඳන් මෙතෙන්ට එන්න ඕන මෙතන 3යි මේ පැත්ත 1 4යි මේ පැත්ත 2ත් එක්ක 5යි මුළු දිග. මෙතන. මේ පැත්තත් 4යි. දැන් එකතු කරමු. හරි. 4යි 5යි 4යි එහෙම එකතු කරන් ගියාට කමන්නේ වැරදි නෑ. 4යි 5යි 4යි. මම පටන් ගත්තේ මෙතන. 4යි 5යි 4යි. ඊළඟ මෙතන 1යි. 1යි. එකතු කිරීම. මෙතන 3යි 3යි 3යි. 3ව 3යි පිළිවි. 3ේ 3යි. 3ේ 3යි. අන්තිමට 1යි. දැන් ඔහොම ලියන්නේ නැතුව ළමෙක් මෙහෙම ලියුවත් හරි. අනෙක් මෙහෙම ලියයි. 4ේ වාද 1යි. මේකත් හරි මේ බලන්න. 4ේ වාද 1යි. ඊළඟට 5යි. 5ේ 1යි තියෙන්නේ. දැන් හරි 4ේ 2යි 5ේ 1යි 3ේ 1යි 2යි 3යි. 3ේ වාද 3යි. 1ේ වාද 2යි. කොහොම ලියන්නත් පුළුවන්. ඒත් හරි. 3ේ වාද 3යි 1ේ වාද 2යි 4ේ 2යි 5ේ 1යි. මෙතන 8යි. 5යි 9යි 2යි 8යි 5යි 13යි 22යි 2යි 24යි දැන් මේකෙත් ඒක වෙනවද බලන්න 4යි 5යි 9යි 9යි 4යි 13යි 14යි 17යි 20යි 24යි ඔයෙ හරියට හැදුවොත් ක්‍රමේ මත පුතේ උත්තරේ වෙනස් වෙන්නේ නැහැ හදාගන්න එක අඩුපාඩු තියන අය හරි ඊළඟ උදාහරණය ලියන්න තුන්වෙනි එක ලියමු තුන්වෙනි ගාන ලියන්න පැත්තක් සෙන්ටිමීටර් 10ක් වූ සමචතුරස්‍ර පිගම් ගඩොල් අල්ලන ලද විමක් මහත් දෙක්කි එම කොටසේ පරිමිතිය සොයන්න. සර් බෝඩ් එක බොද වෙලානේ පේ ඈ බෝඩ් එක බොද වෙලා බෝඩ් එක බොද වෙලා පේන්නේ නෑ සර් බොද වෙලා නෑ ඒ ඔයාගේ මුත්තේ පුතේ ෆෝන් එකේ නෑ සර් බොද වෙලා නෑ
නැත්නම් හොඳට පේන්න ඕන පුතේ සිග්නල් එක මොනවාරි ගැටලුවක් ඇද්ද දිග දෙන්න නැද්ද? පානි කියලා තියෙනවා බලන්න.
हरी सर हरी सर हरी बाल आ दरना इन्नो ना क्या अंडे हरी सर हरी तब मैं क्या ना बोलते बैठते के दिगे सेक्टर मीटर दहाया फो समझ आते ना सर पिकांग करो ඒ මේ වගේ එක පැත්තක් සෙන්ටිමීටර 10 පිටකම් ගන්නවා ඉතින් ඒක තමයි මේ අල්ලලා තියෙන්නේ දැන් අපි ගන්න පුළුවන් මේකේ පිටකම් ගන්නවා කීයක් තියෙනවද අපිට පුළුවන් ගැල්ලා කියන්න මේ 1 2 3 4 5 6 7 8 9 10 12 14 16 18 20ක් තියෙනවා පිටකම් ගන්න ඔක්කොම ඒක අහලා තිබ්බන ලියන්න හරි එතන එක පිටකම් ගන්න ලෝක පැත්තක දිග 10යි සෙන්ටිමීටර එම් මේක 10 10 10 10 එකතු කරන්න ඕනේ මේ හැම තැනම මේ හැම දුරක් තේ සමානයි මේ ඔක්කොම මේවා එකමයි දිගටම එකම ගාන තියෙන්නේ හැම තැනම 10 ඒවා තියෙන්නේ ඔය එකම සයිස් එකේ පිකම් ගඩොල් තියෙන්නේ අපි බලමු කීයක් තියෙනවද කොනකට යම් 10 ඒවා කීයක් වෙනවද 1යි 2යි එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි නවයයි දහයයි 11යි 12යි 13 14 15 16 17 18 19 20 21 22 23 24 හරිද බලන්න විසියතර කාද බලන්න ඔව් සර් කැලේ 24ක් තියෙනවා හරිනේ කැලේ 24යි තියෙන්නේ එහෙනම් කැලේ 24යි කියන්නේ 10 ඒවා 24යි එහෙනම් මොකක්ද මේ 240යි සෙට් කොවන්න හරියයි අපොස්සත් හරි. උඟ දෙනෙක්ගේ හරි. 21යි. හරි. ආදේ පටන් ගන්නද? ඒවුට් එකේ තියෙන ඉතුරු ගණන් හතර හදාන්න පුතේ. අපි 6 හැදුවේ 7 8 9 10 ගණන් හතර ඉවර කරා. 7යි 8යි 9යි 10යි ගණන් හතර හදලා පාඩම ඉවර කරා. ඔය හතරම හදන්න දැන්. ඊට පස්සේ මම හතරම හදාන යනවා. අතරම හදන්න ගන්න අතරම හදන්න ගන්න सर सर मैं पास्टन पिटवे तीन कदा
පස්සෙනි පිටුවේ ඔව් පස්සෙනි පිටුවේ පටන් ගන්න හත් වෙනි ගන්න පහ හය පිටුවල තියෙන පුතේ පහ හය හත කියන පිටුවල තියෙන හත අට නවය දහය ගණන් අතර හදන්න अभी सभी का अलवर का किंग डोर नहीं आप लोग जरा बिते हैं क्या यहाँ आई अलवर का मिनो आज भी हुआ ओ नहीं तो जेजर नॉन गेम नहीं कर क्या मैं अलवर का किंग में क्या नहीं रहा
से ගැටුවට නම් මොකද කැන්ඩි ලයිට් එක ටිකක් ගත්තා කුලිය කුලිය තරම් දැන් කැන්ඩි ලයිට් එක ටිකක් ඉන්නේ මොකද කොමරල් දෙලිවරේ ඔව් අර එන එකට කරු තව කොහොමත් සතියේ මම හිතන්නේ අට දාලා දැන් සතිය සතියක් විතර එතකොට තව කොහොමත් මාසෙකට ඔක්කොම ගැලවි ඔව් මේ වයිඩ් වයිඩ් කරන්නේ අමුණාද අමුරේ එහෙනම් බලන්නකො අපි එහෙනම් ඔව් පොඩි වැඩක් ඉතින් ඔක්කොම ඒක නැහැ දැන් අපි ටයිප් කරන්නත් අද ටයිප් කරා ඔව් නේ ටයිප් මොකද ඉන්න අපේ ඉතින් ආ හොයි මේ ඔබතුමා මේ පොරණයක් කියලා හදලා මොකක්ද අත් දෙකේ කියනයි මට කියන්න ඕන හරි ඉස්සෙල්ලා ඔබතුමා දොර දෙන්න ටයිප් කරා ඔව් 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 කොහොමද ටයිම් ඉන්නේ ඉස්සෙල්ලා අල්ලන්නේ දැන් ඇල්ලෙන්න ඕනේ දැන් අපේ තොරජක් කරන වාසන නේද මේ ඒගොල්ලෝ කියනවා ඒකවත් මේ ටයිල් කරන්න එපා අපර දොරජනේ ඇල්ලුවාට පස්සේ තමයි කරන්න ඕනේ නැත්තම් උතන පිටි වැටෙනවා කුරුකුණියා වැටෙනවා ඒ කාර්යයක් නැහැ නේද ඔව් ඒක වැටි ඔව් ඔව් යන්නේ කොහොමද ඔව් එක වෙලෙන්න ඕන නේද ඔව් තාල එතන देवा हरी उठी है तो बड़ा है ओ ओ अरे ये क्या बने बोलवा क्या तक हो बस दिए दिए ප්‍රතිකමින් වැදගත් එකක් අහනවා අපි ඉස්සරහ පොඩි පොඩි වැඩ ටිකක් කියලා ඉස්සරහ බොහෝ ගන්න දේවල් ඉවත් කරගෙන යනවා දෙකයි කියන්නේ පොඩි කැලේ ටිකක් තියෙනවා ඔව් නෑ නෑ හදිස්සි නෑ යන්න නෑ ඔබ නෑ මම හිතුවේ ඔයාට මේක ඔබතුමාට මේක වැඩ ඉවර කරලා නිදහසක් වෙන්න උඩක් දන්නේ हरी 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 हरी
ඉවරයි සර් ඉවරයි හැමෝම ඉවරද පුතේ අවල් ඉවරයි ඉන්නවනම් මට කියන්නකෝ ඔව් සර් ඉවරයි ඉවරයි හොඳයි බලන්න නෑ සර් ඉවරයි පුතේ නෑ සර් ආහරි කරන්න කරන්න ඉවරයි නෑ සර් ඉවර නැති අය කරන්න කලබල වෙන්න එපා වෙලාව තියෙනවා දැන් ඔය හැම පුතෙක්ම ගෙදරට කියලා තියෙනවනේ පුතේ ළමන සතියේ පේපර් එක ලියන්න මෙහෙ එන්න වෙනවා කියලා ගෙදරට අම්මලා තාත්තලාට මතක් කරලා තියන්න අවුරුද්දකට එකපාරක් ඕක ආවත් කමක් නැහැ නේ අපි වල්ල යන්න නැද්ද ඒ ප්‍රශ්නපත්‍රය ලියන්න එනකොට පුතේ කඩදාසි අරන් එන්න මේ කඩදාසි ලියන කඩදාසි අරන් එන්න ෆයිල් එකක් ගේන්න ඕනේ ඔව් තිය ඇටි තියාගන්න ෆයිල් එකක් ඔය එකක් ගේන්න ලේසියෙන් වලට කොටු රූල් කොල නැද සර් නැවතේ කොටු රූල් කොල නැද සර් කොටු රූල් කොල ගේන්න වලට ලේසියෙන් ලියන්න කොටු රූල් ක්ලොස් කැප් කොල ගේන්න ඈ පොත් වලින් කඩාගෙන ඉන්න එපා කොටු රූල් ක්ලොස් කැප් කොල ගේන්න එක කොලයක් තිබ්බනම් ඇති කරන් ආයේ හදන්න තියෙන්නේ. කටු වැඩ හදන්න සර්. නැබුදේ. සර් දේවාල ගමද? ඈ? දේවාල ගමද? ඔව් පුතේ දේවාල ගම විතරයි ලියන්නේ. සර් පොත්ේ. අර මාසෙ නම් විෂන් එකේ ලිය හැකි මේ මාසෙ විෂන් එක නැහැනේ පුතේ. ඒක ලියන්න බෑ. සර් දාට එද්දිම් පොත් ගේන්න ඕනිද? නැබුදේ. පොත් ගේන්න ඕනිද සර්? පොත් ඕනේ. පොත් අවශ්‍ය නැහැ. ඔත්තෝන්නේ කඩදාසියක් අරගෙන එන්න. දැන් අපි ආදමු නේද පුතේ? තව ඉන්නවද ලියන කවුරුවත්? ඉවර නැති දොල පුතාලා ඉන්නවනම් කියන්න. නැද. හරි බලන්න. හත් වෙනි ගාන. ඕ හද. හරි. මේ රූපේ මේ පාදයට සමාන. හරි. මේවත් ඒ දිගම. මෙතන 8යි. මෙතන 5යි. මල් පාත්තේ හැඩතල නම් කරන්න. මේ මැද තියෙන ඍජු කෝණ ආශ්‍රය. ඕක එක හැඩතලයි. ඍජු කෝණ ආශ්‍රය. එක හැඩතලයි. මේක කියන්න මට මොකද්ද? त्रिकोणे පාද තුනම සමාන ත්‍රිකෝණයක්. සමපාද ත්‍රිකෝණයක්. ඕම් හැඩතල ටික. ඔබ තමා රූපේ තියෙන හැඩතල ටික. සර්. ඊළඟ තහනම මල් පාත්තේ පරිමිත. දැන් පරිමිතිය කොහෙද? පරිමිතිය සමානයි. දැන් එකතු කරමු. බලමු. මේ පැත්ත 5යි එහෙනම් මේ පැත්තත් 5යි නිකුත්ේ. මේක 5යි. මේකත් 5යි. මේකත් 5යි. එකක් පහයි එකක් පහයි ආ දැන් බලමු මෙතනින් පටන් ගමු පහේම කීයක් යනවද බලමු 1යි 2යි 3යි 4යි 5යි පහේම කීයද 5යි පහේම 5ක් ආවා එකතු කිරීම බලන්න 1යි 2යි 3යි 4යි 5ක් ආවා තව එන්නේ මේ 8 විතර එකතු කිරීම 8යි පහේම 5ක් කියන්නේ 25යි
එකතු කිරීම 8යි කියන්නේ පරිමිතිය 33 සෙන්ටිමීටර් හරිද හරිද උත්තරේ හරි හරිද හරි සර් හරි අත්තරේ ගාණ ඉවරයි 8 වෙනි ගාණ බලන්න වාසලේ උත්සවයකට නිර්මාණය කරපු මහානක ආකෘතියක් මේක පෙන්වලා තියෙනවා ඉස්කෝලේ උත්සවයකට අවුරුවරි චිත්‍ර උගන්න සර් හරි සර් කෙනෙක් හදුවා මහානක ආකෘතියක් මේවා ලස්සනට හදලා තියෙනවා මෙතන දශම හතයි මෙතන දශම හතයි මෙතන මීටර 1යි මෙතන දශම 5යි ඔක්කොම මීටර ඒ පහන වටේ සුදු මල් වැලක් කෙල්ලගෙන යනවා මේ එන්නේ. වටේට ඔය වගේ සුදු පාට මල් වලින් හදපු වැලක් එල්ලගෙන යනවා. වටේටම එල්ලනවා. මේ බිව ටිකත් එක්ක. ඕම් මල් වැල. අපෙන් අහනවා මල් වැලේ දිග. ඒ කියන්නේ පරිමිතිය. මල් වැලේ දිග කියලා කියන්නේ මේකේ පරිමිතිය. පරිමිතිය හෙව්වා නම් ඒක තමයි මල් වැලේ දිග කියන්නේ. බලන්න. මල් වැලේ දිග. එළවරුකින් පටක් ගන්න. මෙතන ඉඳා 1 මීටරයයි. එකතු කිරීම. දශම හතයි දශම හතයි. දශම හතේ ඒව දෙක. මෙතන හරි මෙතන හරි. මෙතන ආයෙත් මීටරයයි. එකතු කිරීම. ආයෙ දශම හතයි. දැන් වරද්දන්න නැතුව ඒක. සම්පූර්ණව තියනවා දශම නැති 1 1 2. ඒක වෙනම එකතු කරමු දශම ටික වෙනවා. දශම හතයි දශම හතයි දශම පහයි ඕ දශම ගණන් තු දශම ගණන් එකතු කරනකොට 31 ගෙලින් ලියන්න වෙනවා නැත්තම් වලදී දැන් එකතු කරමු 7යි 7යි 12යි 14යි 14යි 5යි 19යි එකක් ඇතුළේ එකක් 1යි දශම 9 දශම ගණන් ටික එකතු කරමු දෙකට 1යි දශම 9ක් එකතු කරනකොට 2 කියන්නේ දශම නැහැ නේ එකයි දශම බිංදුවක ඒකට 1.9 9යි 9.9යි අන්තිම උත්තරේ 3.9යි හරිද උත්තරේ හරි හරිද හරි සර් හරි ගන්න වෙන තුනයි ඉන්නවනේ 3.9යි ඒකේ උත්තරේ හරි සර් හරි නමෝණි එක බලන්න පැත්තක් සෙන්ටිමීටර 30ක් වෙච්ච සමචතුරස්‍රාකාර පිටකඩල් අල්ලලා හදපු විහාර විමක් මෙතන පෙන්නලා තියෙනවා මේ පිටකඩල් අල්ලලා තියෙනවා පැත්තක් සෙන්ටිමීටර 30යි මේ හැම පිටං අඩලකම එක පැත්තක් සෙන්ටිමීටර 30යි මේ හැම ධාරයක්ම පැත්තකම දිග සමානයි ඒ හැම පැත්තෙම මේ ඔක්කොම සමානයි ඒ පිටං අඩල එම කොටසේ පරිමිතිය සොයන්න මේක පරිමිතිය තමයි අහන්නේ මේක පරිමිතිය තමයි අහලා දැන් බලන්න देखाई, देखाई,
මෙතනින් පටන් ගන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16ක් තියෙනවා. 30 පැති. 30 පැති 16. හරිද? ඒ කියන්නේ උත්තරේ 480යි සෙන්ටිමීටර්. හරිද උත්තරේ? संख्या विभाग වාර විභාගයක නිකාම ගිහින් ලියන්න බෑ. ලෑස්ති වෙලා යන්න ඕනේ. හැබැයි ලේ මෙහෙමයි. ඒ වගේ අපි අවුරුද්දකට මාසෙකට එක ගානේ ප්‍රශ්නපත්‍ර අවුරුද්ද තුල 10ක් ලියනවා. 10යි ඔක්කොම ලියන්න ඕනේ පළවෙනි එක. प्रश्न पत्र उत्तरे प्रश्न पत्र लीलाते उत्तर पत्र बल बल लखन दी पस साकर पेपर लीन मेवेलावट लबन बृहस्पति हतर हमारे අවසාන ප්‍රශ්නය 10යි. 10 වෙනි කාණ බලමු. උඹරක ලියදු තුනක් මෙහි දැක්වේ. උඹරේ වී වැපුරු පසු කුරුල්ලන් එළවන ළමේ උඹර වටා දුවමින් කුරුල්ලන් එළවයි. මේ උඹර වටා දුවමින් ළමයා කුරුල්ල එළවුවා. මේ පැත්ත 20යි මීටර්. මේ පැත්ත 30යි මීටර්. වට හතරක් යනකොට ළමයා කොච්චර දුර දුවනවද කියලා ඉස්සෙල්ලා අපි හොයමු මේකේ පරිධිය. දැන් මේ බලන්න පුතේ මේ පැත්ත 30යි. මේ පැත්ත 20යි. හරි? ඕත් දැන් හිතන්නකෝ මේ මේ tikai මෙන්න මේ කැලලයි මේකයි. මේ තුනම එකතුනොත් කීයක් වෙනවද? එහෙනම් ළමයා කුඹර වටේ එක රවුමක් දෙවුවා නම් කුරුල්ලන්ට කෑ ගහනවා. ළමයා මීටර 100ක් යනවා එක රවුමක් යනවා. ළමයා මේ වගේ වට හතරක් යනවා. එහෙනම් මෙන්න මීටර 400යි. ඔව්. 400යි. 400යි. හතරක දියන දුර 100 වහ හතරයි. උත්තරේ මීටර 400යි.
තම යා කුරුල්ලේක වට මීටර් 400ක් දුරලා තියෙනවා කුරුල්ලට අදාග වැරදුනායි හරි ඉවරයි පුතේ මම ගිය සතියේ මේකේ පැවරුම කරන්න එපා කිව්ව නේද ඔව් සර් ඔව් සර් ඈ ඔව් සර් කරන්න එපා කිව්ව හරි මේ සතියේ දැන් පැවරුම කරන්න පුළුවන් පාඩම ඉවරයි ඔයාලගේ මතක තියාගන්න පුතේ විෂන් එකේ පන්ති පටන් ගන්නතර පස්සේ ජනවාරි මාසේ 6 වෙනිදා සියලුම පැවරුම් බලන්න එදා වෙනකොට ඔය පැවරුම ඉවර කරලා තියාට කලින් පැවරුම කරලා නැත් අය කස් කරලා තියා සංඛ්‍යා රටාවල පැවරුමයි පරිමිතිය පැවරුමයි දෙකම කරලා තියන්න ඒ පැවරුම් දෙකම ජනවාරි 6 විෂන් එකේ පන්ති පටන් ගන්නතර බලන්න හරිද මතකද කරලා නැති අය ඔක්කොම පැවරුම් දෙකම වෙන පොතක පැවරුම් කරන්නේ මේ පන්තිය ගණන් හදන පොත නෙමේ වෙන පොතක් තියාගන්න පැවරුම් කරන්න. ඒ පොතේ පැවරුම් එක කරලා තියන්න. සංඛ්‍යා රටාවල පැවරුමක් කරලා තියන්න. මේකේ පරිමිතිය පාඩමේ පැවරුමක් කරලා තියන්න. පැවරුම් දෙකම ජනවාරි 6 පන්ති පටන් ගත්තාම බලන්න. හැම ළමෙක් කරලා තියන්න ඕන. හරිද පුතේ? හරි. වෙන ගැටලුවක් නැහැ නේ? ඔබතේ මොනවද අහන්න තියනවද? පැවරුමේ තියෙන ඔක්කොම ගණන් කරන්නේ. ඔව් පැවරුමේ ඔක්කොම කරන්න. පැවරුමේ ඔක්කොම ගණන් ටික හදන්න. සියලුම ගණන් ටික හදලා තියන්න. එදාට පැවරුම් බලන්න අයල කණ්ඩායමක් එනවා. ඊළඟට මතක ඇතුව ඕගොල්ලන්ගේ යාළුවට දන්න දන්න යාළුවෝ කොටෝම ටෙලිෆෝන් කර කර කියන්න ජනවාරි 6 වෙනිදා කෑගල්ලේ පත්තිය පටන් ගන්නවා එන්න කියලා. එදායි පස්සේ ඔන්ලයින් කරන්නේ නැහැ. ඔදවට ගණන් පුළුවන් වෙන්න ඕන නම් එන්න කියලා කියන්න පටිවිදු. හරිනේ? සර්. හරිද පුතේ? සර්. ඔව්. මේ group class එක තියෙද 4:00 නෑ පුතේ group එකක් නෑ මීට පස්සේ. group එක කරන්නේ නෑ. group එක කරන්නේ නෑ මේ පන්තියේ විතරයි තියෙන්නේ. class මේ පන්තියේ විතරයි ඈ. ඒකට එන්න. හරි පුතේ. එහෙනම් අදට ඇති අයිබෝන්. I bought I bought I bought